ගණන් පිටුව සබස්ක්‍රයිබ් කරව ගණන් පිටුව YouTube channel. අපි මේකෙන් දැන් ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙන්නේ අපි 11 වසරේ කලින් ඉදිරිපත් කර වීඩියෝ වල ඉතුරු කොටස. ඒ කියන්නේ දර්ශක හා ලඝු ගණක කියන පාඩමේ ලඝු ගණක හා එකට අඩු දශම සංඛ්‍යාවල ලඝු ගණන් ගණනය කරන්නේ කොහොමද කියන එක. හරි. අපි බලමු මේ වීඩියෝ එක දිගටම බලලා ඒක ගණනය කරන්නේ කොහොමද කියලා. අපි ඔයගොල්ලෝ හැමෝම දන්නවා සාමාන්‍ය සංඛ්‍යාවක ලඝු ගණක ගණනය කරන්න. නමුත් ඔයගොල්ලන්ට අලුත්ම කොටසක් විදිහට මේ දශම සංඛ්‍යාව ලඝු ගණක ගණනය කරන විදිහ අපි ඉදිරිපත් කරලා තියෙනවා. බලමු මේක කරන්න කොහොමද කියලා. මේක අපි විශේෂ නමකින් හඳුන්වනවා වියුති කියලා. අපි බලමු මේකේ එන්නේ කොහොමද කියලා. හරි. මම ඔයගොල්ලන්ට මේකේ ලේසියෙන්ම තේරුම් ගන්න වෙන වගුවක් දීලා තියෙනවා. සංඛ්‍යාව එක විද්‍යාත්මක අංකණයෙන් ලියන්නේ කොහොමද? ලඝු ගණකයේ ඒකේ පූර්ණාංශය හා දශමාංශය ලඝු ගණකයේ කියන වෙන වෙනම දීලා තියෙනවා. සංඛ්‍යාව 5432. ඒක විද්‍යාත්මක අංකයෙන් කියන්නේ 10ේ බලයක් විදිහට ලියුවට පස්සේ 5.432 සමාන 10ේ තුන්වෙනි බලයට. ඒ කියන්නේ මේ 10ේ තුන්වෙනි බලය කියන එක මේ 3 කියන එක තමයි මේ ඒකේ පූර්ණාංශය. මේක ලඝු ගණක පොතෙන් බැලුවට පස්සේ 5432 ලඝු ගණක එනවා 3.735 බිංදුව කියන එක. ඒ අනුව පූර්ණාංශය තුනද දශමාංශය 0.735 බිංදුවද වෙලා තියෙනවා. 543.2. මේක ගත්තට පස්සේ 5.432 10 දෙවෙනි බලය වෙනවා. ඒ අනුව පූර්ණාංශය 2ද දශමාංශය 0.735 බිංදුවද ලඝු ගණකය 2.735 බිංදුවද වෙනවා. 54.32. මේක 5.432. ඒකේ පූර්ණාංශය 10 පළවෙනි බලය වෙලා දෙන පූර්ණාංශය 1 දශමාංශය අර විදිහටම 0.735 බිංදුවද ලඝු ගණක 1.735 බිංදුවද වෙනවා. මේ විදිහට ගත්තට පස්සේ අපිට මේක ගන්න පුළුවන්. දැන් අපි යමු 5.432. මේක 5.432 කියන්නේ 10 බිංදුවෙනි බලයේ පූර්ණාංශය බිංදුව දශමාංශය 0.735 බිංදුවද ලඝු ගණකයේ 0.735 බිංදුවද වෙලා තියෙනවා. හරි. දැන් මේක අපිට ඇවිල්ලා තියෙනවා මොකද්ද මේ වියුති කියන එක. මේ වියුති කියන එක ගන්නකොට මේ විදිහට ගන්න පුළුවන්. 0.543 ගත්තට පස්සේ 5.432 10 ඍණ 1 වෙනි බලය. පූර්ණාංශය ඍණ 1ද දශමාංශය 0.735 බිංදුවද ලඝු ගණකයේ වියුති 1.735 බිංදුවද වෙලා තියෙනවා. මේ විදිහට වඩන්න පුළුවන් මේකේ බිංදු ගානට තමයි වියුති එන්නේ. බිංදු 1යි නම් වියුති 1යි, බිංදු 2යි නම් වියුති 3යි, බිංදු 3යි නම් වියුති 4යි, ඒ 3යි, බිංදු 4යි නම් වියුති 4යි මේ විදිහට ගන්න පුළුවන්. මේ වියුති ගානයි බිංදු ගානයි හැම වෙලේම සමාන වෙලා තියෙනවා. දැන් අවසානකේ ගත්තොත් 0.0.0.0.5යි 4යි 3යි 2. ඒකද ගත්තට පස්සේ 5.432 වැඩි කිරීම 10 ඍණ 5 වෙනි බලය. ඒක පූර්ණාංශය ඍණ 5.5 0.735 බිංදුව ලඝු ගණකය වියුති 5.735 බිංදුව වෙලා තියෙනවා. මේ විදිහට අපිට ගන්න පුළුවන් ලඝු ගණකය මේකේ ගන්න කොහොමද කියලා. හරි. අපි ඊළඟ එකේ බලමු. පහත දක්වන එක් එක් සංඛ්‍යාවේ ලඝු ගණකයේ පූර්ණාංශය ලියා දක්වන්න කියලා දෙනවා. මේ ලඝු ගණකය බලලා පූර්ණාංශය ලියන්න ඕනේ. 0.984 මේක එක බිංදුවයි නම් පූර්ණාංශය මොකද්ද? වියුති 1යි. 0.05 මේක බිංදු දෙකක් තියෙනවා නිසා පූර්ණාංශය වියුති 2යි. 0.0.725 මේක බිංදු දෙකක් තියෙනවා නිසා පූර්ණාංශය වියුති 2යි. ඊළඟ එක 0.0.1.9 මේක බිංදු 3ක් නිසා පූර්ණාංශය වියුති 3යි. 0.0.0.3.1 මේකේ බිංදු 3ක් නිසා පූර්ණාංශය වියුති 3යි. අවසානයේ තියෙන 0.0.0.783 මේක බිංදු 4ක් නිසා පූර්ණාංශය වියුති 4යි. මේ විදිහට අපිට ගන්න පුළුවන් මේකේ බිංදු ගානත් එක්ක මේකේ කොහොමද ලියන්නේ කියලා. හරි. ඊළඟ එකේ දීලා තියෙනවා මොකද්ද? අගය සොයන්න කියලා. ඒකෙද මෙහෙමයි කරන්නේ. පළවෙනි එක දීලා තියෙනවා log 0.831. අපි මේකද බලන්නේ 83 පළවෙනි අගය බලලා ඒකත් එක්ක බිංදු ගාන තියෙනවා. 83 එක සමානයි 99යි 1යි 9යි 6ට බිංදුව එක බිංදුවක් නිසා වියුති 1යි කියලා තියෙනවා.
ඒ අනුව පිළිතුර වියත 1.916. ඊළඟ එකේ log 0.0117.5 11.75 බැලුවට පස්සේ 11.75 අගේලා 0.701. මම බිංදු දෙකක් නිසා වියත 2යි එනට පිළිතුර වියත 2.0701. ඊළඟ එක log 0.0034. මේක බිංදු 3ක් නිසා වියත 3යි 34 බිංදුව බලනවා 53යි 5යි 3යි 1යි 5. ඒ අනුව ගත්තට පස්සේ 34 අගය 5යි 3යි 1යි 5 බිංදු 3 නිසා වියත 3 පිළිතුර වියත 3.5යි 3යි 1යි 5. ඊළඟ එක log 0.009 90 බිංදුව බලනවා 90 බිංදුව 9යි 5යි 4යි 2. බිංදු 3ක් නිසා වියත 3යි එන පිළිතුර වියත 3.9යි 5යි 4යි 2. ඊළඟ එක log 0.0005. මෙතන 5 ගත්තන 50 බිංදුව බලනවා 50 බිංදුව සමානයි 6යි 9යි 9යි බිංදුවට. ඒ අනුව බිංදු 5ක් තියෙනවා. බිංදු 5ක් නිසා වියත 5යි. වියත 5.6යි 9යි 9යි බිංදුව. ඊළඟ එක log 0.0009යි 8. 98 බිංදුව බැලුවට පස්සේ අපිට නව ලඝු පොතේ 9 9 1යි 2. මෙතන බිංදු 4ක් නිසා වියත 4යි. වියත 4.9යි 9යි 1යි 2 තමයි මේකේ පිළිතුර. මේක හැම වෙලේම බිංදු ගානට අනුව තමයි වියත අගය තියන්න ඕනේ. ඒ අනුව ලඝු පොතේ අගය බලලා බිංදු ගානත් එක්ක අරගෙන මේ අගය තියන්න බලන්න. මේක හරිම ලේසි. මේක මතක තියාගන්න ක්‍රමයක් විදිහට. හරි ඊළඟට යමු. පාද දක්වන සංඛ්‍යා 10 බරලස ලියා දක්වන්න. ඒකත් හරිම ලේසි. බලමු පළවෙනි කොට. එක තියෙනවා මේ විදිහට 0.831. අපි බලන්න ඕන 83 එක ලඝු පොතේ බලුවම ආව අපිට 0.831 එකේ පිළිතුර වියත 1.91996 කියලා. ඒ අනුව 10 වියත 1.91996 තමයි මේකේ 10 බලය. ඊළඟට 0.0175. 11.75 බැලුවහම 0.701 යා බිංදු දෙක ගන්න නිසා වියත 2යි. ඒ අනුව මේක වියත 2.0701 ආවේ 10. වියත 2.0701 තමයි මේකේ පිළිතුර. ඊළඟ කොටස 0.003.4. 10 වියත 3.53 5යි 3යි 1යි 5. ඒ අනුව 34 බිංදුව එන 5යි 3යි 1යි 5. බිංදු 3 නිසා වියත 3යි වියත 3.5යි 3යි 1යි 5. 10 වියත 3.5යි 3යි 1යි 5 තමයි මේකේ පිළිතුර. ඊළඟට 0.009. මේකේ 90 බිංදුව වලට පස්සේ අපිට නව පිළිතුර 0.9යි 5යි 4යි 2. බිංදු 3ක් නිසා වියත 3යි 10 වියත 3.9යි 5යි 4යි 2 තමයි මේකේ පිළිතුර. ඊළඟ එක 0.000.5. 50 බිංදුව බැලුවට පස්සේ අපිට නම් 0.699. බිංදු 5ක් නිසා වියත 5 යන පිළිතුර 10 වියත 5.69999. හරි. අපිට ඊළඟ එක දෙනවා 0.000.009.8. 98 බිංදුව බැලුවට පස්සේ අපිට එනවා 991.2. ඒ අනුව පිළිතුර එනවා බිංදු 3ක් නිසා වියත 4යි. 10 වියත 4.991.2 කියලා. හරි. අපිට මේ විදිහට පුළුවන් මේකේ ගණනය කිරීම කරන්න. ඔයාලා අපේ මේ වීඩියෝ එක බලනවා නම් ඔයාලට මේකේ තියෙන ප්‍රශ්න හා ගැටලු අපිත් එක්ක සාකච්ඡා කරන්න. Thank you for watching this video. ඔයාලා මේ වීඩියෝ එක like කරන්න. ඒ වගේම තවමත් මේ YouTube channel එක subscribe කරලා නැත්නම් මේක subscribe කරලා අපිත් එක්ක දිගටම එකතු වෙන්න. එන්න අපිත් එක්ක හරියට ගණන් ඉගෙන ගන්න. ගණන් පිටුව. ඔයාලට මේක සම්බන්ධ ගැටලු තියෙනවා නම් මේ වීඩියෝ එකකින් කමෙන්ට් කරන්න. ඒ වගේම අපේ සියල්ලටම පිළිතුරු ලබා දෙන්න සූදානම්. Thank you for watching this video. Please like this video.